පහන් කනුව යට. අදත් ඔයා ආවා ජීවිතෙත් එක්ක ගොඩක් ඔට්ටු වෙලා, ජීවිතෙත් එක්ක මහන්සි වෙලා ටිකක් හිත නිවාගෙන යන්න පහන් කනුව යටට. කනා මැදිරියෝ සින්දු කියන පහන් කනුව යටට. තනිකම, රෑට එපා වෙන තනිකම, ජීවිතේට එපා වෙන තනිකම. අනේ මට තව කෙනෙක් හිටියානම් හොඳයි කියලා හිතෙන තනිකම. අනේ මාව කවුරු හරි කෙයා කරන්න, ආදරෙන් බලා ගන්න කෙනෙක් හිටියානම් කියලා ඒ දැනෙන තනිකම. තාම ඔයා හිතාගෙන ඉන්නවා ඔයා වගේම එවුන් තමයි ඔයාගේ වටේට ඉන්නෙත් කියලා. ඔයා හිතාගෙන ඉන්නවා ඔයාට වගේ ලස්සන සුන්දර අහිංසක හදවතක් තියෙන මිනිස්සු තමයි මේ ලෝකෙ හැම තැනම ජීවත් වෙන්නේ කියලා. ඔයා තාම හිතාගෙන ඉන්නවා ඔයාගේ පුංචි හිතට දැනෙන දේවල් තමයි අනිත් මිනිස්සුන්ටත් හිතෙන්නේ කියලා. ඔයා හිතනවා නම් අනිත් මිනිස්සුන්ට යහපතක් වෙන්න කියලා. ඔයා හිතනවා ඔයාගේ වටේ ඉන්න කට්ටියත් ඔයා ගැනත් ඒ විදිහටම හිතනවා කියලා. තාම ඔයා හිතන් ඉන්නවා ළඟ එකෙක්ට කරදරයක් වුණාම ඔයා කැප වෙනවා වගේම, ඔයා නහිනවා වැළපෙනවා වගේම ඔයාටත් කරදරයක් වුණාම ඔයා ගාවත් සුවහසක් මිනිස්සු එහෙම වෙයි ඉඳී කියලා. ඔයාගෙන් දෙයක් ඉල්ලද්දි නෑ බෑ නොකිය බොක්කේ තිබ්බත් ඇදලා අරගෙන දෙනකොට ඔයා හිතනවා ඔයාටත් අමාරු වෙලාවල් ආවම මිනිස්සු ඔයා වෙනුවෙනුත් එහෙම කරයි කියලා. ඔයා මිනිස්සුන්ගේ අමාරු කාලවල උන්ගේ ළඟ හිටියට, උන්ගේ කඳුළු පිහ දැම්මට, උන්ගේ හඬ අහගෙන හිටියට ඔයා හිතනවා ඔයාගේ අමාරු කාලවලත් උන් ඔයාගේ ළඟම ඉඳී කියලා. ඕන තරම් ඔයාට තනියම ගොඩ යන්න චාන්ස් තියෙද්දිත් කට්ටිය එක්කම ගොඩ යන්න ඔයා හිතාගෙන ඉන්නවා නම් ඔයා තාම හිතන්නෙත් තාම උන්ට එන චාන්ස් පවා අතෑරලා, ඒ මිනිස්සුන්ට එන චාන්ස් පවා අතෑරලා පොදු හීනයක් වෙනුවෙන් උන් ඔයාගේ ළඟම ඉඳී කියලා. ඔව් ඔයා හරි. මටත් ඔය වගේම ගොනෙක් හිටියා ඉස්සර. ඌත් ඔයා වගේමයි ඇරපු අතක් නෑ. ඌ දවසේ හැම පැයකම යාළුවෝ එක්ක උන් බෑ කිය කිය තප්පුල තප්පුල ජීවිතේ වින්දා. එක දවසක හවසක ඌටම තේරුණා දැන් ඌ ඉන්නේ ගොඩ එන්න පුළුවන් තැනක නෙවෙයි. දැන් ඌ ඉන්නේ ලේසියෙන් හරකෙක් තියා මීයෙක්වත් බහින්නේ නැති ගොඩක් එරෙන කුඹුරකට කියලා. ඌ එරිලා ඉන්නේ කියලා ඌට තේරුණා. මිනිස්සු වෙනුවෙන්ම කැපකිරීම කරලා, මිනිස්සු වෙනුවෙන්ම බලාගෙන ඉඳලා, මිනිස්සු වෙනුවෙන්ම නැහිලා වැළපිලා ඌ ගොඩක් ජීවිතේ එරිලා කියලා ඒ මෝඩ ගොනාට තේරුණා. ඒ කුඹුරේ රොක් බොටම් එකේම ඌ එරිලා විනාශ වෙලා කියලා ඌට තේරුණා. හැබැයි ඒ වෙද්දි සේරම ඌට ජහ ජහ පල ගොනා කියලා කිව්වා. වටේ හිටපු මිනිස්සුත් යන්න ගිහිල්ලා. ඒ වෙනකොට උගේ ළඟ, ඒ ගොනාගේ අහිංසක ගොනාගේ ළඟ වටේට බෙදන්න තිබ්බ තනකොළ පුන්නක්කු ඉවර වෙලා. ඒක හරියට බල්ලා මැරෙනකොට මැක්කා මාරු වෙනවා වගේ, මැක්කෝ මාරු වෙනවා වගේ. ඒක හරියට නැව ගිලිනකොට මීයෝ පැන ගන්නවා වගේ. ඌගේ වටේට බෙදන්න තිබ්බ ඌ මේන්ටේන් කරපු අනිත් ගොන්නු ටික පුන්නක්කු තනකොළ ඉවර වෙලා හින්දා, වියදම් කරන්න දෙයක් නැති හින්දා, ඌත් මඩේ එරිලා හින්දා, කිසිම ප්‍රතිලාභයක් හම්බෙන්නේ නැති හින්දා, උගේ ලයිට් එකේ, උගේ ජීවිතේ ලයිට් එකේ ෆිලමන්ට් එකත් ගිහිලා හින්දා, එළියක් එතන නැති හින්දා, ඌ වටේට එකතු වෙලා හිටපු මැස්සෝ ටිකත් යන්න ගිහිල්ලා. ඒ වෙනකොට ඌට ඇත්තටම හිටියේ, ඒ අහිංසක ගොනාට ඇත්තටම හිටියේ ඌ විතරයි. වටේ පිටේ මේක දිහා බලාගෙන හිටපු උනුත් අනේ අනිච්චං කියලා කම්බුලේ අත ගහගෙන සමහර උන් කියනවා ලාවට වගේ ඇහුණා ඕක ගොනානේ, දැන දැනමනේ ඔහොම උනේ කියලා. සමහර උන් උගේ විනාශය කියලා හිත හදාගත්තා. අන්න එදා ඒ අහිංසක ගොනා තේරුම් ගත්තා තම ගොනාට තම ගොනාමයි සෙවණැල්ල කියලා. මේ කතාව කොතනක හරි පේන තැනකින් තියාගන්න. ඉක්මනටම ඔයාට මේක ඕන වෙයි ඉස්සරහට අනිවාර්යෙන්ම. ඇයි ඒ? ඔයා ඔය වලෙන්ම ආයේ ගොඩ එනවා, ඒක විශ්වාසයි. ඔයා ගොඩ නැගෙන්නේ තනියම, ඒකත් මට විශ්වාසයි. ඔයා දේවල් තේරුම් ගන්නෙ, දේවල් අවබෝධ කරගන්නෙ, දේවල් සැලසුම් කරන්නේ තනියම, ඒකත් මට විශ්වාසයි. ඒ වගේම කොහේ හරි මන්දාරම් වෙලාවක ඔයා තනියම කෝපි එකක් හරි තේ එකක් හරි බොන ගමන් අද මම ඔයාට කියනවා වගේ ඔයත් කාට හරිම මේ කතාව කොතනකදි හරිම කියාවි. ඔයා මොකද ඒ වෙනකොටත් දැනගෙන ඉවරයි තමන්ට තමන් විතරයි කියලා. තනියම වැඩ කරන එක තමයි හරිම දේ කියලා. නරි වගේ රංචු ගැහිලා ඉන්න එකට වඩා කළු වෘකයෙක් වගේ, කළු බැටළුවෙක් වගේ, තනි සිංහයෙක් වගේ, කළු ජගුවරයෙක් වගේ, රාජාලියෙක් වගේ තනියමම ගේම ගහන එක තමයි හරිම කියලා ඔයා තේරුම් අරගෙන ඉවරයි. එදාට ඔයා අහස දිහා බලාගෙන තනියමම හිනා වෙයි. මම ඔයාට පාර කියපු ගමන් තරුව වෙලා අහසේ ඉඳන් ඔයත් එක්ක හිනා වෙන්නම්. මේ වෙලාවේ ඉන්නේ තනිකමට බැන බැන නම් වහාම ඒක නවත්තන්න. තනියම වැඩ කරන්න පටන් ගන්න. මේ වෙලාවේ ඉන්නේ තනියම ජීවිතයට මුහුණ දෙන්න බයේ නම් කරුණා කරලා තනියම ජීවිතයට මුහුණ දෙන්න පටන් ගන්න. පුරුදු වෙන්න. මේ වෙලාවේ ඉන්නේ නැගිට ගන්න වාරු නැතුව නම් කොච්චරක් වේදනාවක් දැනුණත් කොහොම හරි වාරු අරගන්න. මේ වෙලාවේ 1000ක් අඬන්න හේතු ජීවිතේ ගොඩ ගැහිලා තිබ්බත් හිනා වෙන්න හේතු හොයලා හිනා වෙන්න. මේ වෙලාවේ හිඟන්නෙක් වගේ හරි හිඟන්නියෙක් වගේ හරි ජීවිතේ ඉස්සරහටම යන්න ඕනි කියන පය තියලා ඉස්සරහටම යන්න පටන් ගන්න. ඔයාට ගුඩ් ලක් පුංචි කණාමැදිරියෝ. මේක පුංචි කූඹියෙක්ගෙන් ආදරණීය පණිවිඩයක්. එච්චරයි. ඔයාට ගුඩ් ලක්. මා හඬවලා ඔබ මගෙන්.